Okay. Hello, මේ ඉන්නේ අපේ සූර්යා අංකල් සුවන්ත රෙස්ටුරන්ට් එකේ ඉටලියන් වල තියෙන මෙයාගේ රෙස්ටුරන්ට් එකේ. ඉතින් අද අපිට කෑමක් හදලා තියෙනවා. මොනවාද අංකල් මේ තියෙන්නේ? මේක ඇවිල්ලා රයිස් එකක්. ඉතාලි සිස්ටම් එකට රිසොට්ටෝ කියලා කියන්නේ. මේක පර්මිජා රිසොට් රයිස් එක පර්මිජාන් චීස් ක්‍රීම් එකක් එක්ක හදලා ස්පිරුලීනා, මේ කොළ පාට පේන ස්පිරුලීනා කියන ඒ කියන්නේ මුහුදු පැලෑටියක්, බොහොම වටිනා බෙහෙත් වර්ගයක්. ඒකේ ක්‍රීම් එකත් එක්ක ඊට අමතරව තව පැලෑටියක් නෝරි කියලා. ඔයගොල්ලෝ සූෂි ගැන අහලා ඇති. සූෂි වලට පාවිච්චි කරන ඒත් මුහුදු පැලෑටියක් නෝරි කුඩුත් එක්ක පවුඩර් එකත් එක්ක ඒ හදලා තියෙනවා. තුන් ෆිෂ් එකත් එක්ක තුන් ෆිෂ් තටා එකක් එක්ක දෙන රයිස් එකක් තමයි මේක. අපේ හොඳ චෙෆ් කෙනෙක්. ඉතින් මෙයාගේ තමයි මේ රෙස්ටුරන්ට් එක මේ අද වහලා තියෙන වෙලාවේ අපි මේ පොඩි වීඩියෝස් වගයක් ගන්න ගමන් ඉන්නේ. මේ සිරුපුස වලට ආවොත් ඉතින් අනිවාර්යයෙන් අපේ සූර්ය අංකල්ගේ රෙස්ටුරන්ට් එකටත් එන්න නේ. ඔර්තිජ්ජා ළඟ. ඕනම කෙනෙක් සතුටින් පිළිගන්නවා, ආදරෙන් පිළිගන්නවා. සතුටින් නෙවෙයි, ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මොකද අපි රෙස්ටුරන්ට් එකක් හැටියට කෑම දීම විතරක් නෙමෙයි කරන්නේ අපිට උවමනාව තියෙනවා කොන්සෙප්ට් එකක්. කෙනෙක් ආවම එයාට කොන්සෙප්ට් එකක් ලබා දෙන්න මේක ඇතුලේ. වැදගත්ම දේ ලංකාවේ ඉඳන් මෙහාට ඇවිල්ලා මේ ගහලා තියෙන ගේම් එක ලේසි නෑනේ. ගොඩක් කැපවීම් කරලා තියෙනවා, තාමත් කරනවා. ඉදිරියටත් කැපවීම් කරගෙන ඉලක්කය කරා යන්න ගොඩක් බලාපොරොත්තු වෙනවා. එහෙනම් මම මේක කනවා හොඳේ. පස්සේ. ඕකේ. මේක මගේ ප්ලේට් එක දැන් කනවා දැන්. පළවෙනි එක. ඔව් පළවෙනි. තව එකක් හදනවා. ඔව්.